ඔන්න එහෙනම් guys අද මම ඔයාලට ගෙනල්ලා තියෙනවා සංචයනලගේ P-3005A digital control DC power supply එක මේක volt 35 ampere ඔයාලට මම මේ තියෙන රහස් ඊට පස්සේ මේක වැඩ කරන්න හැටි කොහොමද මේක සිස්ටම් එක කියලා දෙන්න මේකේ power switch එක මේක හරිද power switch එක නාම ඊට පස්සේ මේක තියෙනවා plus sign එක මේක minus එක මේක ground එක මේක මම plus එකයි minus එකයි ඉදලා set කරලා තියෙන්නේ ඊට පස්සේ ඩිස්ප්ලේ එක ගත්තාම මෙතන උඩ පෙන්නනවා වෝල්ටේජ් එක. හරිද? ඊට පස්සේ මෙතන පෙන්නනවා ඇම්පියර් එක, කරන්ට් එක. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ OVP කියන්නේ over protection, over voltage protection. ඊට පස්සේ මේක over current protection light එක. මේක on off. ඒ කියන්නේ දැන් මැෂින් එක අපි මෙහෙම on කරාට අපිට මේ දෙයෙන් කරන්ට් එක එන්නේ නැහැ. හරිද? මේ දෙයෙන් කරන්ට් එක එන්නේ නැහැ. මෙතනින් on කරන්න ඕන. අපිට ඕන voltage එක හදාගෙන මෙතනින් on කරන්න ඕන. හරිද? හරි. දැන් අපි ඉස්සෙල්ලා voltage එක හදන විදිහට දැන් මම මේක ඔෆ් කරලා තියෙන්නේ මෙතනින් ඔෆ් කරලා තියෙන්නේ දැන් අපිට පුළුවන් වෝල්ටේජ් එක හදාගන්න මෙන්න මේ වෝල්ටේජ් කරන්ට් කියලා එකක් තියෙන්නේ මේකෙන් තමයි වෝල්ටේජ් එක හදන්නේ හරිද හොඳට බලන්න මේක අපිට පුළුවන් ඇම්පියර් 30 වෝල්ට් 30කට එනකම් හදන්න හරිද මෙතන වෝල්ට් 30කට එනකම් මේක හදන්න පුළුවන් හරිද සාමාන්‍යයෙන් මේක ලැප්ටොප් රිපෙයාරින් වලට ඒවට තමයි හදලා තියෙන්නේ සාමාන්‍යයෙන් ඊට පස්සේ අපිට මේක ආයෙසරයක් ලැබුවාම පල්ලෙහාට යනවා හරිද ඉස්සරහට ලැබුවාම මේක පල්ලෙහාට යනවා ඒතකොට අපිට මේක පුළුවන් 5 ampere දක්වා ගෙනියන්න දැක්ක මේක පොඩ්ඩක් ඔබන්න දුන්නාම ඔටෝ මේක ආයෙ සෙටින් හැදෙනවා පහට හැදෙනවා හරිද ඊට පස්සේ දැන් අපි මේක පළවෙනි එක හදාගමු ampere 3.5ට හරිද මේක ඔබලා මෙහෙට අරගෙන මේක 0 කරලා මේක 3ට ගත්තා ආයෙ මෙහෙට එකක් ලැබුවා පහට හරිද මෙන්න මේ දෙකෙන් තමයි එහාට මෙහාට කරන්නේ හරිද මේකෙන් තමයි අඩු වැඩි කරන්නේ හරිද ඊට පස්සේ කරන්ට් එකත් හදාගමු වෝල්ට් ඇම්පියර් එකට හරිද ඇම්පියර් එකට මේක මම හදාගත්තේ හරිද මම පොඩ්ඩක් එළියුණා ගමන් මේක හරියට ලොක් වෙනවා හරිද ඊට පස්සේ ඇම්පියර් එකට මම හදාගත්තේ බලන්න පළවෙනි එක ඇම්පියර් එකයි හරිද ඇම්පියර් එකට මම මේක හදාගත්තේ බටන් ෆෝන් වලට හරිද බටන් ෆෝන් වලට මතක තියාගන්න සාමාන්‍යයෙන් බටන් ෆෝන් වලට මම 4.2ක් දෙන්නේ 3.5ක් තමයි දෙන්නේ හරිද ඔන්න ගණන් කරපුවා මේක 0 වෙනවා ඒ කියන්නේ මේක ඊට පස්සේ මේකෙන් වැඩ කරද්දි තමයි මේක කොච්චර කරන්ට් එකක් ගන්නවද කියලා මේක පෙන්වන්නේ මේක අපි එකට දාලා තියෙන නිසා මේක ඇම්පියර් එකට වඩා කරන්ට් එකක් යන්නේ නැහැ මෙතනින් කොහෙටවත් හරිද ඒ කියන්නේ මේ ෆෝන් එකකට ඇම්පියර් එකට වැඩිය කරන්ට් එකක් ගන්න නැහැ ඇම්පියර් එකකට වැඩිය ෆෝන් එක කරන්ට් එකක් ඕන නම් මෙතනින් ගන්න නැහැ ෆෝන් එක ඔන්න එන්නේ නැහැ ඒකෙන්ද තමයි අපි බටන් ෆෝන් වලට ඇම්පියර් එකට අඩු කරන්ට් එකක් ගන්න හින්දා තමයි මෙතනින් සාමාන්‍යයෙන් මේක එකට දාලා තියෙන්නේ හරිද ඊට පස්සේ අපි 2 එක හදා ගන්නවා 4.2කට මේක හදන හැටි මම කියලා දුන්නා 4.2යි ඇම්පියර් 2කට හරිද මේක තමයි මේ ටච් ෆෝන් සාමාන්‍ය ලොකු ෆෝන් වලට මේක 4.2යි ඇම්පියර් 2යි තමයි අපි දෙන්නේ හරිද ඇම්පියර් 2කට වැඩිය ගන්න නැහැ කරන්ට් එකක් කොහොමදවත් මොකක් හරි ෂෝට් එකක් තිබුණොත් තමයි ගන්න. එතකොට හිතා ගන්න පුළුවන් මේකෙන් ගන්න එක ඊට වැඩිය ගන්නවා කියලා හිතනවනම් මොකක් හරි ලොකු ෂෝට් එකක් තමයි හරිද මේක හදා ගන්න හැටි මම දැන් කිව්වනේ හදා ගන්න මෙන්න මේ ටිකෙන් හරිද මේක හදා ගන්න ඊට පස්සේ මම 3 හදා ගන්නවා 4.2යි ඇම්පියර් 5ට 4.5 ඇම්පියර් 5ට අරන් තියෙන මේ ප්‍රයිමරි සෙක්ෂන් එකේ ෂෝට් ගන්න ප්‍රයිමරි සෙක්ෂන් එකට සාමාන්‍ය වෝල්ට් 4.2ක් දෙනවා ඇම්පියර් 5ක් දෙනවා එතකොට ප්‍රයිමරි සෙක්ෂන් එකේ ෂෝට් එකක් හොයාගන්න පුළුවන් අපිට මේක වෝල්ට් 5ක් තියෙද්දි මේ ඇම්පියර් 5ක් තියෙද්දි හරිද මේකට තමයි ඇම්පියර් 4.2යි ඇම්පියර් 5ට තියෙන්නේ ඊට පස්සේ මම 4 M4 කියන එක හදා ගන්නවා 1.5ටයි ඇම්පියර් 5ටයි හරිද මේක සෙකන්ඩරි සෙක්ෂන් එක ඒ කියන්නේ ප්‍රයිමරි සෙකන්ඩරි කියන්නේ පවර් IC එකට ගිහින් පවර් IC එකෙන් ඇතුල් පැත්ත තමයි සෙකන්ඩරි පැත්ත කියන්නේ. ඊට කලින් පැත්ත තමයි මේ ප්‍රයිමරි පැත්ත කියන්නේ. ඒකට තේරෙන්නේ නැතිනේ. එතකොට සාමාන්‍යයෙන් පවර් IC එකෙන් එහාට සාමාන්‍යයෙන් ඇම්පියර් වෝල්ට් 5ක් දෙනවා අඩුයි. කියන්න බෑනේ අපිට සාමාන්‍යයෙන් කියන්න බෑ මොකද කොට එකකින්ද අපි 1.5ට දාගෙන මේ ඇම්පියර් 5ට තමයි දීලා තියෙන්නේ. කරන්ට් එක වැඩිින් දුන්න කියලා මේ මවුලක් නැහැ ෂෝට් හොයාගන්න ලේසි. ගොඩක් වෙලාවල් නම් ඉන්න බෑ ඒකට ෆෝන් එක පිච්චේවි. ටක් ගාලා මේක දීලා මේක කරපුවාම ෂෝට් එකක් නම් අපිට බලන්න පුළුවන් ෂෝට් වෙන හැටි ගොඩක් වීඩියෝ තියෙනවා YouTube එකේ මම තියලා දෙන්න ඉස්සරහට හරිද ඊට පස්සේ මම M4 එකට යනවා ඊට පස්සේ දැන් මෙතන පහක් තියෙනවා හරිද හොඳට බලා ගන්න මේ තියෙන adjust කියන එකේ රවුම මෙන්න මේක තා චුට්ටක් කරගුවම පහට යනවා නැකනේ මේකෙන් පහට යන්න නම් මේක පොඩ්ඩක් කරගන්න මේ දැන් පහේ තියෙන්නේ ආයෙ හතර දුන්නා හතර බටන් එක ගිහුවා හොඳට බලන්න ඔන් කරලා නෙවෙයි ඔන් කරාට පස්සේ යන්නේ ඔන් මෙතෙන් ඔන් කරලා නෙවෙයි තියෙන්නේ මේ බටන් එක ඔබල නෙමෙයි
බටන් එක ඔෆ් එකේ තියෙන්නේ. ඔන් කරපුවාම මේක පත් වෙනවා. ඔය කියන්නේ වෝල්ටේජ් එක අවුට් වෙනවා කියලා. හරිද? වෝල්ටේජ් එක අවුට් වෙන්නේ නැතුව මේක චුට්ටක් ගමන් පහට යනවා. දැක්කද? මේක 12 වෝල්ට් 2 ඇම්පියර් දාලා තියෙන මේ ලැප්ටොප් වලට. හරිද? මේක සම්බන්ධ නැහැ මේ ෆෝන් රිපෙයාරින් වලට. මම මේ පහට ගන්න හැටි වෙන්නේ. හරිද? ඔයාලට එහෙනම් තේරෙන්නේ නැති මේක මේ අන්ලොක් කරගන්න හැටි. හතරට ගියා හතරෙන් එකක් කරගව ගමන් පහේ. හරිද? ඊට පස්සේ OCP එකෙන් කරන්නේ ඕවර් කරන්ට් ප්‍රොටෙක්ෂන් එක. දැන් බලන්න හොඳට බලන්න. බීප් කියලා වචනයකුත් තියෙනවා. හරිද? ඒක දාලා තියෙද්දි මම මේ දෙක ෂෝට් කරපු ගම බීප් සද්දයක් ඇහිලා ඕක ඔන් කරලා නැහැ. වෝල්ටේජ් අවුට් දීලා මේ දෙක ෂෝට් වෙච්ච ගමන් මොකක් හරි ෆෝන් එකේ ෂෝට් එකක් තියෙයි කියලා දැනගත්තු ගමන් අක් ගාලා මෙතෙන් ආයෙ පවර් සප්ලයි එකෙන් මේක ඕෆ් කරනවා. හරිද? මම බලන්න. දැක්කද? බීප් සද්දයක් ඇහුණා. කරන්ට් එක දෙන එක නැවතුවා. අවුට්පුට් එක නැවතුවා. හරිද? OCP එකෙන් කරන්නේ. තව බලුවොත් මම මේ ටික කියලා දුන්නා මේ සෙක්ෂන් එක. දැනට එහෙනම් එච්චරයි. මොන හරි තියෙනම් කමෙන්ට් කරන්න. මට අමතක වෙච්ච මොන හරි තියෙනවා. හරිද? ඊට පස්සේ මම කිව්වා පළවෙනි එක මේක 4.3.5ට දාලා තියෙන්නේ. දෙක 4.2ට 4.2 ඇම්පියර් 5ට 4.5 ඇම්පියර් 5ට එක දාලා තියෙන්නේ කීපැඩ් ෆෝන් වලට. දෙක දාලා තියෙන්නේ ටච් ෆෝන් වලට. තුන දාලා තියෙන්නේ ප්‍රයිමරි සෙක්ෂන් එකේ ෂෝට් වලට. හතර දාලා තියෙන්නේ සෙකන්ඩරි සෙක්ෂන් එකේ ෂෝට් වලට. මම පහ දාලා තියෙන්නේ මේ සාමාන්‍ය ලැප්ටොප් වැඩ වලට. ඒක මේකට සම්බන්ධ නැහැ. ඒකෙන් මේක ගැන වැඩි විස්තර ඕනේ නැහැ. හරිද? එහෙනම් ওই ටික තමයි පවර් සප්ලයි එකේ විස්තර. තාම මොන හරි ඕනනම් කමෙන්ට් කරන්න. මම සාමාන්‍යයෙන් අනිත් මැෂින් ගැන රිවිව් ගේන්න බලන්න පුළුවන් වෙලාවට. එහෙනම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලා අනිවාර්යෙන් comment කරන්න. ඔයාලට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා. ඒකින්ද comment තමයි වටින්නේ. හරිද? ඒකින්ද අනිවාර්යෙන් comment කරන්න. එහෙනම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ